ආයිබෝවන් අද මම සූදානම් වෙන්නේ සාමාන්‍ය පෙළ ගණිතයට උත්තර ලියන්න යන දුර පුතාලට බොහොම වැදගත් වෙන කොටසක් කතා කරන්න. සාමාන්‍ය පෙළ ගණිතයේ ප්‍රශ්න පත්‍රය සකස් වෙන්නේ කොහොමද? ගණිත ප්‍රශ්න පත්‍රයේ සීමාවල් කොහොමද සකස් වෙලා තියෙන්නේ? ගණිත ප්‍රශ්න පත්‍රයේ සකස් වෙන්නේ මොන ආකාරයකටද කියලා කතා කරන්න. ඉතින් මෙන්න මේ සීමාවල් අඳුරගෙන ප්‍රශ්න පත්‍රය සකස් වෙන ආකාරය අඳුරගෙන උත්තර ලියන්න යනවා නම් මං හිතන්නේ ඔබට හිතනවට වඩා ඉතා විශාල ලකුණක් ලබා ගන්න පුළුවන්. ඉතින් ගණිතය ඉගෙන ගන්න දූල පුතාලට වගේම ගණිතය ඉගෙන ගන්න දූල පුතාලට උදව් කරන කාටත් වැදගත් වෙන තොරතුරු සමූහයක් අද ඔබත් එක්ක කතා කරනවා. ඉතින් මම මේ සඳහා උදව්වට අරගෙන තියෙනවා අධ්‍යාපන අමාත්‍යාංශය, ඒ වගේම විභාග දෙපාර්තමේන්තුව, ජාතික අධ්‍යාපන ආයතනය සාමාන්‍ය පෙළ ගණිතයේ ප්‍රශ්න පත්‍රය සකස් කරන්න භාවිතා කරන සීමාවල් ගැන ඉදිරිපත් කරලා තියෙන මූලාශ්‍ර. ඉතින් අපි බලමු වැඩි කතා කරන්නේ නැතුව සාමාන්‍ය පෙළ ගණිතයේ ප්‍රශ්න පත්‍රය කොහොමද සකස් වෙන්නේ, මොන සීමාවල් යටතේද ප්‍රශ්න සකස් වෙන්නේ, මොන ආකාරයකටද ප්‍රශ්න සකස් වෙන්නේ කියලා. සාමාන්‍ය පෙළ ගණිතයේ ප්‍රශ්න පත්‍රය හරියටම හැදෙන හැටි අපි දැනගෙන සාමාන්‍ය පෙළ විභාගයට උත්තර යන්න පුළුවන් නම් මං හිතන්නේ ඔබට ඉතාමත් ඉහළ ලකුණක් ලබා ගන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයේ විශිෂ්ට සාමර්ථ්‍යයක් ගන්න හිතාගෙන ඉන්න දුර පුතාලට උනත් ලකුණු 100ට ආසන්නම ලකුණකට උනත් යන්න මේ මගින් හැකියාව ලැබෙනවා. ඉතින් අපි බලමු සාමාන්‍ය පෙළ ගණිතයේ ප්‍රශ්න පත්‍රය කොහොමද හැදෙන්නේ කියලා. මේ හැදෙන හැටි තේරුම් ගත්තාම සාමාන්‍ය පෙළ විභාගයේ අසමත් වෙයි කියලා යම් බයක් තියෙනවා. දුවෙකුට පුතෙකුට ඔහුට හෝ ඇයටත් ඉතාමත් පහසුවෙන් Tamanට ලකුණු ලබා ගන්න පුළුවන් කොහොමද කියලා තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම ලකුණු වැඩි කර ගන්න හැටි තේරුම් ගන්නත් පුළුවන්. ඉතින් එහෙමනම් අපි විභාගයට කලින් ගණිතයේ ප්‍රශ්න පත්‍රය කොහොමද දකින්නේ, කොහොමද හැදෙන හැටි තේරුම් ගන්න කියලා ඔබත් එක්ක කතා කරන්නයි මේ සූදානම් වෙන්නේ. ඉතින් මම මේ ගැන කතා කරන්න උදව්වට ගත්තේ විභාග දෙපාර්තමේන්තුව සහ ජාතික අධ්‍යාපන ආයතනය එකතු වෙලා ඔබට ඉදිරිපත් කරලා තියෙන තොරතුරු සමූහය. ඒ කියන්නේ අත්‍යවශ්‍ය ඉගෙනුම් නිපුණතා වගේම ඔබට සාමාන්‍ය පෙළ විභාගයට උත්තර ලියන්න ඔබ දැනගන්න ඕන මොනවද, ගණිතයේ ප්‍රශ්න පත්‍රයේ සකස් වෙන්නේ මොන සීමාවල් වලට යටත්වද කියලා මූලාකෘති ප්‍රශ්න පත්‍ර පොතේ සඳහන් වෙනවා. 2016 ඉඳලා ප්‍රශ්න පත්‍රය කොහොමද සකස් වෙන්නේ කියලා. ඉතින් එහෙමනම් අපි දැන් කතා කරමු ගණිත ප්‍රශ්න පත්‍රයේ ව්‍යුහය මොන වගේද තියෙන්නේ, කොහොමද මේ ප්‍රශ්න සකස් වෙන්නේ, මොන සීමාවන් යටතේද මේ ප්‍රශ්න සකස් වෙන්නේ කියලා. ඉතින් මේ වෙනකොට අපේ දූල පුතාලා, ඒ වගේම බොහෝ දෙනෙක් දන්නවා පළමු ප්‍රශ්න පත්‍රය කොටස් දෙකකින් සමන්විත වෙනවා කියලා. ඉතින් ගණිතයේ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න පත්‍ර දෙකක් අපිට තියෙනවා. ඉතින් මේ කොටස් දෙකේ පළවෙනි ප්‍රශ්න පත්‍රය 1 සහ 2 කියලා ප්‍රශ්න පත්‍ර දෙකක් තියෙනවා. ඉතින් මේ ප්‍රශ්න පත්‍ර දෙකටම කාලය පැය දෙකක්. ඉතින් අත්‍යවශ්‍ය ඉගෙනුම් නිපුණතා, ඉගෙනුම් සංකල්ප මූලික කරගෙන තමයි මේ ප්‍රශ්න පත්‍රය සකස් වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදිත් අපිට අත්‍යවශ්‍ය ගණිත සංකල්ප ගැන කතා කරද්දී ඔබට බොහෝ ගණිත සංකල්ප 10 ශ්‍රේණියේදී ආවරණය වෙලා තියෙනවා. දැන් ඔබට මෙතනදී පේනවා පළවෙනි ප්‍රශ්න පත්‍රය මගින් දැනුම හා කුසලතා, sannivedanaය, සම්බන්ධතා දැකීම මනිනවා කියලා පෙන්නලා තියෙනවා. ඉතින් මේ ගැන ඔබට එකවරම හොඳ අවබෝධයක් නැති වෙන්න පුළුවන්. හැබැයි මෙතනින් ඔබට ගන්න දෙයක් තියෙනවා. පළවෙනි ප්‍රශ්න පත්‍රයට හේතු දැක්වීම අහන්නේ. ඒ කියන්නේ අපි අර ප්‍රමේයයක් ඔප්පු කරද්දී භාවිතා කරේ මොන ප්‍රමේයද කියලා හේතුව ලියන්නේ. ඒ වගේ වහන්නේ නැහැ. ඊළඟට දෙවෙනි එක ගැටළු විසඳීම් මේ ප්‍රශ්න පත්‍රයේ දකින්න නැහැ. එහෙනම් ගණිතය කියන්නේ මොනවද කියලා අපිට හිතෙන්න පුළුවන්. ඇත්තරම් පළවෙනි ප්‍රශ්න පත්‍රයේ ගැඹුරු ගණිත ගැටළු දකින්න ලැබෙන්නේ නැහැ. ඊටමත් කෙටි ප්‍රශ්න වලින් උත්තර ලියන්න, කෙටි පිළිතුරු වලින් උත්තර ලියන්න පුළුවන් ප්‍රශ්න පත්‍රයක් තමයි මෙතෙන්දී ඔබට ලැබෙන්නේ. ඉතින් අපි බලමු මේ ප්‍රශ්න ටික සකස් වෙන ආකාරය තවදුරටත් අපි තේරුම් ගන්න උත්සාහ කරොත් මෙන්න මේ විදිහට තමයි මේ ප්‍රශ්න පත්‍රය සකස් වෙන්නේ. කෙටි ප්‍රශ්න 25යි. මේ 25 සකස් වෙන සීමාවල් ඔබට ඔය දක්වලා තියෙන්නේ. ඉතින් අපි මේ ප්‍රශ්න පත්‍රයේ සකස් වෙන සීමාවල් තවදුරටත්
අවබෝධ කරගන්න උත්සාහ කරොත් අපිට දකින්න ලැබෙනවා මෙන්න මේ විදියට. පළවෙනි ප්‍රශ්න පත්‍රයේ සකස් වෙනවා සංඛ්‍යා ප්‍රශ්න 4ක්. ඉතින් සංඛ්‍යා ප්‍රශ්න කියලා කියන්නේ අපි දකින ප්‍රතිශත භාග ඊළඟට ලඝු ගණක ශ්‍රේණි වගේ ගැටලු ඇතුළත් ප්‍රශ්න මෙතන තියෙන්න පුළුවන්. ප්‍රතිලෝම සමානුපාත ඊළඟට මිනුම් ප්‍රශ්න. මිනුම් ප්‍රශ්න කියන්නේ පරිමිතිය, වර්ගඵලය, පරිමාව, ත්‍රිකෝණමිතිය වගේ ප්‍රශ්න. ඊළඟට බීජ ගණිතය. බීජ ගණිතයේ ප්‍රශ්න 6ක් තියෙනවා කෙටි පේපරේ. ඉතින් මේ ප්‍රශ්න 6ට තියෙන අර සමගාමී සමීකරණ, බීජීය අසමානතා වගේ දේවල් ඊළඟට ප්‍රස්තාරාශ්‍රිත ගැටලුත් අයිති වෙන්නේ බීජ ගණිතයට. ඊළඟට ජ්‍යාමිතිය. ජ්‍යාමිතිය ගැටලු 8ක් තියෙනවා කෙටි පේපරේ. ඉතින් දැක්කහම සමහර විට බය හිතෙන්න පුළුවන්. ජ්‍යාමිතියට සමහරව අකමැති. ඒත් මේ ජ්‍යාමිතිය ගැටලු වල හේතු දක්වන්න නැහැ. ලොකු ගැටලු විසඳන්නේ නැහැ. තා සරල ජ්‍යාමිතික මූලද සංකල්ප ඔබ දන්නවද කියලා බලන්න. සමහර වෙලාවට මේ ප්‍රමේයයන් ලොකු අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ උත්තර ලියන්න. ඉතින් මේ ඊළඟට අපිට දකින්න ලැබෙන කුලක හා සම්භාවිතාවෙන් ප්‍රශ්න දෙකක් සහ සංඛ්‍යානය. සංඛ්‍යානය කියලා කියන්නේ අර මාතය, මධ්‍යස්ථය, මධ්‍යන්නේ භාවිතා කරලා ප්‍රශ්න වලට උත්තර ලියන්නේ දත්ත නිරූපණය. අන්න ඒ ප්‍රශ්න එකක්. ඉතින් ඔන්න ඔය විදිහට අපිට කෙටි පේපරේ ප්‍රශ්න 25 සකස් වෙනවා. ඉතින් මේ අපි දකින්නේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ සකස් වෙන ආකාරය කෙටි ප්‍රශ්න 25. ඉතින් මේ ප්‍රශ්න 25 ජ්‍යාමිතිය ප්‍රශ්න 8 ඉතා පහසු ප්‍රශ්න 8ක්. ඉතින් මේ ජ්‍යාමිතිය ප්‍රශ්න 8 ගැන මම වෙනම කතා කරන්නම්. ඊටු ප්‍රශ්න ගැනත් කතා කරනවා. ඉතින් මෙතනදී ඇත්තටම බය වෙන්න ඕන නැහැ. ඉතා පහසුවෙන් පිළිතුරු ලියන්න පුළුවන් ප්‍රශ්න පත්‍රයක් අපිට ලැබෙන්නේ. ඊළඟට අපි දකිනවා B කොටස. B කොටස ගැනත් අපි හොඳට වැළුවොත් B කොටසේ තියෙනවා මෙන්න මේ වගේ ව්‍යුහගත ප්‍රශ්න 5ක්. ව්‍යුහගත කියන්නේ කොටස් වලට වෙන් කරපු ප්‍රශ්න. ඉතින් මේ කොටස් වල තියෙන්න පුළුවන් අවම කොටස් ගණන 3යි. ඉතින් උපරිම කොටස් ගණන 5යි. මේ තොරතුරු අරගෙන තියෙන මම විභාග දෙපාර්තමේන්තුවේ ඇගීම් වාර්තා සහ අත්‍යවශ්‍ය ගණන් සංකල්ප කියන මූලාශ්‍ර උදව් කරගෙන. ඉතින් බීජ ගණිතය සහ ජ්‍යාමිතිය අඩංගු ප්‍රශ්න මෙතනදී ලැබෙන්නේ නැහැ. ඒතර කෙටි ප්‍රශ්න 5 තුල බීජ ගණිතය ජ්‍යාමිතිය නැහැ. බොහෝ වෙලාවට භාග ගණනක් ඊළඟට අපි දකිනවා පරිමිතිය සහ වර්ගඵලය සම්බන්ධ ගැටලුවක් තල රූපවල ඊළඟට තියෙන්න පුළුවන් මෙතන ප්‍රතිශත ගැටලුවක්, ප්‍රතිලෝම සමානුපාත ගැටලුවක්. එහෙම නැත්නම් සංඛ්‍යා සම්බන්ධ ගැටලුවක්. ඊළඟට නැවත කුලක හා සම්භාවිතාව, දත්ත නිරූපණය. මෙන්න මේ විදිහට අපිට ගැටලු 5ක් දකින්න ලැබෙනවා. ඊළඟට අපි දකින්නේ දෙවෙනි ප්‍රශ්න පත්‍රය. ඉතින් දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ වගේම කොටස් දෙකක්. ඉතින් ඒ කොටස් වල ප්‍රශ්න මෙන්න මේ විදිහට සකස් වෙනවා. කාලය පැය 3යි. දැන් අපිට ලැබෙනවා කියවන්නත් වෙනම පොඩි කාලයක්. ඉතින් දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ඒ කොටස සකස් වෙනවා ලකුණු 10 ප්‍රශ්න 6ක් එක්ක. ඉතින් මේ ප්‍රශ්න 6 පළමු කොටස අපි හොඳට බැලුවොත් මෙන්න මේ විදිහේ ප්‍රශ්න තමයි පළවෙනි කොටසේ අපි දකින්නේ. පළවෙනි කොටසේ අපි දකිනවා දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ඒ කොටසේ බීජ ගණිතයේ ප්‍රශ්න 3ක්. ප්‍රස්තාර ගැටලුවක්, සමගාමී සමීකරණ ගැටලුව. තියෙන බීජ ගණිතයේ ප්‍රශ්න 3ක්, ජ්‍යාමිතියේ ප්‍රශ්න නැහැ මෙතන. ඉතින් මෙන්න මේ බීජ ගණිතයේ ප්‍රශ්න 3න් ප්‍රශ්න දෙකක් අඩුම තරමේ කොටස් 3ක් හෝ උපරිම කොටස් 5ක් තියෙන්න පුළුවන් විදිහට සකස් කරනවා. ඊළඟට ඉතිරි ප්‍රශ්නය සමහර වෙලාවට කොටස් ඇත්තෙම නැහැ, නැත්නම් කොටස් දෙකක් වගේ තියෙන්න පුළුවන්. මෙතනදී මනින්නේ ඉහළම ගණිතමය හැකියාව. ඒකින්ද ඒකේ කොටස් දෙන්නේ නැතුව වගේ තමයි ප්‍රශ්නේ හදාන්නේ. ඉතින් බීජ ගණිතයේ ප්‍රශ්න 3 ওই විදිහට සකස් වෙද්දි මේකට තව ප්‍රශ්න 3ක් එකතු වෙනවා මෙන්න මේ තේමාවලින්. සංඛ්‍යා, මිනුම්, කුලක හා සම්භාවිතාව සහ සංඛ්‍යානය කියන තේමාවලින්. ඉතින් මෙතනත් අර විදිහටමයි මේ ප්‍රශ්න ඔය තේමා 4න් ප්‍රශ්න 3ක් එකතු වෙනවා. ඉතින් මේ ප්‍රශ්න 3න් දෙකක් හැදෙන්නේ කොටස් ගණන 3ක් හෝ 5ක් එක්ක එක ප්‍රශ්නයක් හැදෙනවා. එක කොටසක්වත් නැතුව. එතකොට සමහරවිට එක කොටසක් විතර තියෙන්න පුළුවන්. එතකොට සමත්ත ප්‍රශ්න 6යි. මේ ප්‍රශ්න 6 තුල කොටස් 3ට වඩා අඩුවෙන් නැත්නම් කොටස් නැති ප්‍රශ්න දෙකක් අපි දකිනවා. බීජගණිත ප්‍රශ්න දෙකකුත් එක්ක. හැබැයි අපි උත්තර ලියනවා ප්‍රශ්න 5කට විතරයි. ඉතින් ප්‍රශ්න 5කට උත්තර ලියද්දි බීජගණිතයේ ප්‍රශ්න 3ම අතෑරලා අපිට උත්තර ලියන්න බෑ. ඊළඟට අපි යනවා දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ B කොටසට. දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ B කොටසට අපි ගියාම අපිට දකින්න ලැබෙනවා ලකුණු 10 බැගින් තියෙන ප්‍රශ්න 5කට උත්තර ලියන්න කියලා මෙතන. ඒතකොට එතන ප්‍රශ්න ටික මෙන්න මේ විදිහට සකස් වෙනවා. දෙවන ප්‍රශ්න පත්‍රයේ B කොටසේ ප්‍රශ්න ටික සකස් වෙනවා. බීජ ගණිතයේ ප්‍රශ්න මෙතනත් නැහැ. බීජ ගණිතයේ ප්‍රශ්න නැහැ. මෙතන ජ්‍යාමිතියේ ප්‍රශ්න 3ක් තියෙනවා. අන්න දෙවෙනි කොටසට යනකොට ජ්‍යාමිතියේ ප්‍රශ්න 3ක් තියෙනවා.
මේ ජ්‍යාමිතිය ප්‍රශ්න තුනෙත් අර විදිහටම කොටස් 3ක් හෝ උපරිම කොටස් 5ක් තියෙන ප්‍රශ්න දෙකකුත් කොටස් නැති ප්‍රශ්න එකකුත් විදියට තියෙනවා. ඉතින් මෙතන ජ්‍යාමිතිය ප්‍රශ්න වලට තමයි අර නිර්මාණ ගැටලුව අයිති වෙන්නේ. ඒතකොට නිර්මාණ ගැටලුව ඇරෙන්න තව තියෙනවා ජ්‍යාමිතිය ගැටලු දෙකක්. එයින් එක ජ්‍යාමිතිය ගැටලුවක කොටස් ගණන ගොඩක්ම අඩුයි. නැත්නම් කොටස් ඇත්තෙම නැහැ. ඊළඟට එතනත් අර පහත තේමා වලින් ප්‍රශ්න තුනක් තියෙනවා කියලා කියනවා. එතකොට අර පළවෙනි ඒ කොටසේ තිබිච්ච තේමා දිහා අනුව තමයි මෙතන සකස් වෙන්නේ. දැන් ත්‍රිකෝණමිතිය ගැටලුව පළවෙනි කොටසට දාලා තිබුණොත් දෙවෙනි කොටසට එන්නේ නැහැ. ඊළඟට පරිමාව ගැටලුව පළවෙනි කොටසේ තිබුණොත් දෙවෙනි කොටුවේ අපි දකින්නේ නැහැ. ඊළඟට සංඛ්‍යානීය ගැටලුව පළවෙනි කොටසේ තිබුණොත් දෙවෙනි කොටසේ දකින්නේ නැහැ. මෙන්න මේ වගේ ওই ප්‍රශ්න මේ තේමා තුනේ ප්‍රශ්න යට තියෙන තේමා හතර තුලින් හැදෙන ප්‍රශ්න දෙකේ මාරු වෙන්න පුළුවන්. හැබැයි බීජගණිතයේ ප්‍රශ්න සහ ජ්‍යාමිතියේ ප්‍රශ්න දෙකට මාරු වෙන්නේ නැහැ. ඉතින් දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න 6න් 5කට උත්තර ලියන්න ඕන. ඉතින් මෙතනත් අපිට ජ්‍යාමිතියේ ප්‍රශ්න 3න් අඩුම තරමේ 2කට උත්තර ලියන්න ඕන. 5කට උත්තර ලියනවා නම් නිර්මාණ ගාන එක තව ජ්‍යාමිතිය ගානක් අනිවාර්යෙන් හදන්න ඕන. 5ටම උත්තර ලියන්න යන්න හිතාගෙන ඉන්න ළමයි. ඉතින් මෙන්න මේ විදිහට අපිට ප්‍රශ්න පත්‍ර දෙක ගැන මූලික අවබෝධය ඔන්න ඔය විදිහට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ මම කතා කරේ සාමාන්‍ය පෙළ විභාගයේ පළවෙනි ප්‍රශ්න පත්‍රයයි දෙවෙනි ප්‍රශ්න පත්‍රයයි සකස් වෙන ආකාරය. ඉතින් මෙතනට පොණින් එහාට ගියාම අපිට දකින්න ලැබෙනව නැවත මේ ප්‍රශ්නවල ප්‍රශ්න මනින ආකාරය ඊළඟට ජ්‍යාමිතියේ ප්‍රශ්න ටික අපිට කොහොමද සකස් වෙන්නේ කියලා ඊළඟට කතා කරනවා. මේ මම පොඩ්ඩකට මෙන්න මෙතෙන්ට ආයි ගිහින් පෙන්නන්නම්. මේ සංඛ්‍යා ප්‍රශ්න තියෙනවා 123ක්. මිනුම් ප්‍රශ්න 15ක් තියෙනවා. බීජගණිතයෙන් 120යි, ජ්‍යාමිතියෙන් 122යි, කුලකා සම්භාවිතාවෙන් 10%යි, සංඛ්‍යාණයෙන් 10%යි. ඒතර සංඛ්‍යාණයෙන් 10%යි කියන්නේ සංඛ්‍යානේ එක ප්‍රශ්නයක් වගේ. කුලකා සම්භාවිතාවෙන් 10%යි කියන්නේ එක ප්‍රශ්නයයි. ඒතර අපි දකිනවා මේ මිනුම් වලින් 15%. කොහොමද මේ මිනුම් වලින් 15% හැදෙන්නේ? මිනුම් වලින් 15% ලැබෙන්නේ අපි දකිනවා මේ පරිමාව සහ වර්ගඵලයේ ගාන තුල සංඛ්‍යා කොටසක් තියෙනවා. ඒ කියන්නේ ලඝු ගණක කොටසක් තියෙනවා. ඊළඟට ඉතුරු ගාන අපිට මිනුම් වලින් ලැබෙන්නේ ත්‍රිකෝණමිතිය ගැටලුව. ඊළඟට මේ සංඛ්‍යා 123යි කියලා සකස් වෙන්නේ මේ ලඝු ගණක කොටසක් තියෙන්න පුළුවන් මිනුම් කොටස ඇතුළේ. එතකොට එතන 5%යි ප්‍රතිශත ගැටලුවක් තියෙනවා. දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ශ්‍රේණි ගැටලුවක් තියෙනවා. මෙන්න මේ එතනින් අපිට 120ක් වගේ ලැබෙනවා. එතකොට මෙන්න මේ විදිහට මේකේ යම් මට්ටමක මේ කියන ප්‍රතිශතයවල් ආරක්ෂා කරගන්න පේපරේ බලනවා. ඊළඟට මෙන්න මේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ තුල හේතු දැක්වීම සහ ගැටලු විසඳීම කියන දෙක තියෙනවා පොඩ්ඩක්. ඒ කියන්නේ හේතු දැක්වීම ටිකක් අහන්න පුළුවන්. ප්‍රමේයයන් මොකද්ද භාවිතා කරපු ප්‍රමේය නැත්නම් අසමානතාවයකට හේතුවක් අහන්න පුළුවන්. ගැටලු විසඳීම කියන්නේ ලොකු ගැඹුරු ගැටලු නෙවෙයි අපි මෙතන දකින්නේ. දැනුම හා කුසලතාව තමයි වැඩියෙන්ම මැනලා තියෙන්නේ. ඒ කියන්නේ කටපාඩම් කරගන්න දැනුම සහ කුසලතාව. ඉතින් ඊළඟට අපිට ජ්‍යාමිතිය ගැටලු ටික සකස් වෙන්න පළවෙනි ප්‍රශ්න පත්‍රයේ ජ්‍යාමිතිය ප්‍රශ්න 8 සකස් වෙන්න භාවිතා කරන ප්‍රමේයන් මේ පහත මම දක්වලා තියෙනවා. මේ ප්‍රමේයන් ටික මෙතනදී මම දැනට සියලු ප්‍රමේයන් ගැන කතා කරන්නේ නැහැ. මම ඉදිරියේදී ඒ ගැන ඔබත් එක්ක කතා කරනවා. මොකද මෙතනදී ඔබ මතක තියාගන්න ඕන 10 ශ්‍රේණියෙන් තමයි මේ ප්‍රමේයන් ඉතා වැඩි ප්‍රමාණයක් ආවරණය වෙන්නේ කියලා. ඉතින් 10 ශ්‍රේණියේ ප්‍රමේයන් තමයි බහුතරයක් තියෙන්නේ. 11 ශ්‍රේණියේ ප්‍රමේයන් නෙවෙයි. ඉතින් 10 ශ්‍රේණියේ ප්‍රමේයන් කිහිපයක් වැඩි ප්‍රමාණයක් 10 ශ්‍රේණියත් එක්ක සම්බන්ධ වෙනවා. මෙතන විතරක් නෙවෙයි අත්‍යවශ්‍ය ගණන් සංකල්ප කියන ගණිත සංකල්ප කියන කොටස තුලම වැඩියෙන්ම තියෙන්නේ 10 ශ්‍රේණියේ ගණිත සංකල්ප. ඉතින් 10 ශ්‍රේණියේ මූලික සංකල්ප අපි දැනගත්තාම අපිට හරි ලේසි පළවෙනි ප්‍රශ්න පත්‍රයට උත්තර ලියන්න. මේක තවත් බැලුවොත් වර්ගමූල ගැටලුවක් අහන්න පුළුවන්. මේ වර්ගමූල ගැටලුව අනිවාර්යෙන් අහන්නේ 1යි 100යි අතර සංඛ්‍යාවක විතරයි. මෙන්න මෙහෙම සීමාවල් ඉතා පැහැදිලිව දීලා තියෙනවා. මේ සීමාවල් වඩාත් හොඳින් ඔබට බලා ගන්න පුළුවන් විභාග දෙපාර්තමේන්තුව නිකුත් කරලා තිනවා. අත්‍යවශ්‍ය ඉගෙනුම්දී ELC කියලා පොතක් විභාග දෙපාර්තමේන්තුව ජාතික අධ්‍යාපන ආයතනයේ එකතු වෙලා. මේ ELC කියන පොත ජාතික අධ්‍යාපන ආයතනයේ මට මතක හැටියට වෙබ්සයිට් එකට ගියොත් nie.lk කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් මම කොයි එකටත් මෙතනදී මේ වෙබ්සයිට් වල ලින්ක් එක මේ වීඩියෝ එකේ යටින් දාලා තියන්නම්. ඔබට අවශ්‍ය නම් ගිහිල්ලා මේ සියලු දේවල් බලා ගන්න පුළුවන්. එහෙමනම් අද මම කතා කරේ ගණිතය ප්‍රශ්න පත්‍රයේ විභාගයට කලින් අපි දැකලා කොහොමද විභාගයට උත්තර ලියන්නේ යන්නේ කියලා. ඉතින් මෙන්න මෙහෙම අපිට ප්‍රශ්න ටික දකින්න පුළුවන් නම් විභාගයට ගියාම අපිට හිතෙන්න පුළුවන් අනේ මම බලාගෙන ආපු ගාන.
මම හිතාගෙන ව්‍යාපු විදියටම නේද ප්‍රශ්න පත්‍රය සකස් වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේම සාමාන්‍ය පෙළ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ උත්තර ලියද්දි මේ ජ්‍යාමිතික ගැටලු විසඳද්දි මූලික පත 4 කියන දැනුමත් අපිට වැදගත් වෙනවා. ඒ සංකල්ප භාවිතා කරලා දල සටහනක් නිර්මාණය කරන්න අපිට හැකියාව තියෙන්න ඕන. අද මම ඔබත් එක්ක කතා කළේ ගණිතයේ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න සකස් වෙන ආකාරය සහ සීමාවන් ගැන මූලිකම කරුණු ටික. ඉතින් ඊළඟට මම බලාපොරොත්තු වෙනවා කෙටි ප්‍රශ්න පත්‍රය. සංඛ්‍යා ප්‍රශ්න 4 කොහොමද සකස් වෙන්නේ? මිනුම් ප්‍රශ්න 4 කොහොමද සකස් වෙන්නේ? ජ්‍යාමිතිය ප්‍රශ්න 8 කොහොමද සකස් වෙන්නේ කියලා වෙන වෙනම ප්‍රශ්නවල සීමාවල් සහ මේ ප්‍රශ්න සකස් වෙන ආකාරය කතා කරනවා. ඒ වගේම ව්‍යුහගත ප්‍රශ්න දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න සකස් වෙන ආකාරයත් කතා කරන්න. මේ වීඩියෝ එකෙන් ඔබ දැනුමක් ලැබුවා කියලා හිතෙනවා. ඔබට දැනුමක් ලැබුණා කියලා හිතෙනවා නම් ඔබේ යහළු එළියන්ට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔබ බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගත්තොත් ඉදිරියේදී ගණිතය සම්බන්ධව ඔබට ඉදිරිපත් කරන වැදගත් වීඩියෝ ඉක්මනින් දැනගන්න පුළුවන් වෙයි. ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. කොහොම වුණත් ගණිතය සම්බන්ධව ඔබට වැදගත් වීඩියෝ අරගෙන නැවතත් අපි හමු වෙනවා. ඉතින් ඔබ සියලු දෙනාට දැනුම සපිරුණු අනාගතයක් ගොඩනගන්න ශක්තිය, ධෛර්යය, වාසනාව ප්‍රාර්ථනා කරනවා.